අපි අද දවසේදී මේ පිළිබඳව කතා බහ කරන්න සූදානම් වෙන්නේ Achievers International Campus. මේ ආයතනයේ වෘත්තීයමය භාවය ඔබට හොඳින් දෙන්නට ඔවුන් සියලු කටයුතු සංවිධානය කරලා තියෙනවා. අපි ඒ ගැන කතා කරන්න අද මැදිරියට ආරාධනා කරා ආචාර්ය අමන්දි කුලසිංහ මහත්මියට. එතුමිය සමූහ කළමනාකාර අධ්‍යක්ෂිකා Achievers International Campus. ආයුබෝවන්. සුබ දැසනක්. ආයුබෝවන්. හොඳයි. දැන් ඔබේ ආයතනය පිළිබඳව අපි මුලින්ම අඳුනාගෙන ඉන්නට ඕනේ. මේ වෘත්තීයමය අධ්‍යාපනයේ භාවයේ වැදගත්කමක් තිබෙනවානේ. ඒ නිසාම ඔබේ ආයතනය ඉතාමත්ම වැදගත්. අපි අඳුන්වලා දෙමු ආයතනය පිළිබඳව. ඔව්, අපේ ආයතනය Achievers International Campus. අපි දශක 4කට වඩා ලංකාවේ උසස් අධ්‍යාපන ක්ෂේත්‍රයේ ඉහළ පුරෝගාමී ආයතනයක් විදිහට රැඳී හිටිනවා. මේ වෙනකොට ඇත්තටම අපි ලංකාවෙන් ඔබ්බට ගිහිල්ලා තියෙන අපේ සාර්ථකත්වය ඒකයි. මේ වෙනකොට මැද පෙරදිග ඇතුළු රටවල් කීපයක අපි ඉතාම සාර්ථකව අපේ කටයුතු කරමින් ඉන්නවා. ලංකාවේ සහ ලෝකයේ පුරා ළමයින් විශාල ප්‍රමාණයක් අපිත් එක්ක සම්බන්ධ වෙනවා අපේ පාඨමාලා හදාරන්න. එතකොට අපේ සභාපතිතුමා මිස්ටර් මණිමාරන් මහේශ්වරන් සහ මම කළමනාකාර අධ්‍යක්ෂිකාව විදිහට ඉතා පුළුල් ජාලයක් අපේ තියෙනවා. ඉතාම උගත් දැනුවත් පිරිසක් අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. සහ ලෝකයේ ඉතා ඉහළ පෙළේ විශ්වවිද්‍යාල ගණනාවක් එක්ක අපේ කටයුතු කරනවා. ඒ විදිහට තමයි අපි ලංකාවේ උසස් අධ්‍යාපන ක්ෂේත්‍රයට පිවිසලා ඉන්නේ.